අට නැති මාළු කැරමලයිස් කරමුද? මේ ලීනි සීෆුඩ්ස් වලින් මම ගෙන්න ගත්ත මාළු සොසේජස්. පළවෙනි වතාවටයි මමත් මාළු සොසේජ් try කරන්නේ. ඉතින් අද වෙනස්ම විදිහකට හදලා බලමු. කියුබ්ස් කපාගත්ත සොසේජ් යටින් වෙන් නොවෙන්න පෙති කපා ගන්න. කියුබ්ස් කපාගත්ත සොසේජ් රත්තුණු තෙලේ බැදෙන්න ඇරලා ඊතුණු කලමනා ටික ලාස්ටි කරගමු. සුපුරුදු පරිදි අවශ්‍ය හැම දේම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයා මීට් සොසේජ් කන්නේ නැති කෙනෙක්ද? එහෙනම් ලීනි සීෆුඩ්ස් ලගේ ෆිෂ් සොසේජ් එකක් try කරලා බලමු. චොප් කරගත්ත ලූණු සුදු ලූණු බටර් එක කැරමලයිස් වෙන්න දීලා ඒකට ගම්මිරිස් කුඩු සුදු කරගත්ත රතු ලූණු සුදු ලූණු මී පැණි ඔයිස්ටර් සෝස් රස අනුව ලුණු එකතු කරලා අවසානයේ බෙදගත්ත සොසේජ් ටික එකතු කරන්න. දැන් රස බලන වෙලාව. පළවෙනි වතාවට මම try කළේ හරිම රසයි. ඔයා try කරලා බලන්න. ගිහින් එන්න සුබ දවසක්.